A morning conversation between mother and son. Good morning පුතා. Wake up, wake up. සුබ උදෑසනක් පුතා. අවදි වෙන්න, අවදි වෙන්න. Good morning අම්මා. අම්මා සුබ උදෑසනක්. මෙතන ඔයගොල්ලෝ හොඳට මතක තියාගන්න ළමයාට කියලා දෙන්න wake up කියලා කියන්නේ පිබිදෙනවා කියන අර්ථය. ඒ කියන්නේ නිදාගෙන ඉඳලා අවදි වෙනවා, ඇස් අරිනවා. පිබිදෙනවා කියන අර්ථය. get up කියලා කියන්නේ තමන්ගේ වැඩ කටයුතු කර ගැනීම සඳහා ඇඳෙන් නැගිටිනවා කියන අර්ථය. මෙන්න මේ දෙක පටල ගන්න නැතුව නිවැරදිව තමන්ගේ දරුවට උගන්වන්න මතක තියාගන්න. Okay, good boy. Get up now. හරි, හොඳ කොල්ලා. දැන් නැගිටින්න. Please, let me sleep for 10 more minutes. අනේ, මට තව විනාඩි 10ක් නිදා ගන්න දෙන්න. No පුතා, it's 7 o'clock now. You'll be late for your school then. නෑ පුතා, දැන් වෙලාව 7යි. එතකොට ඔයාට ඉස්කෝලේට යන්න පරක්කු වෙයි. මෙතන you will කෙටි කරලා you'll කියලා යොදලා තියෙන්නේ. කතා කරන භාෂාවෙන් පුළුවන් තරම් short form එක භාවිතා කරලම කතා කරන්න. සමහර අවස්ථාවල short form එක භාවිතා කරන්න බෑ. ලියන භාෂාවෙන් වගේ කතා කරන්න පුරුදු වෙන්න එපා. හැකිතාක් short form එක භාවිතා කරලා කතා කරන්න පුරුදු වෙන්න. Okay අම්මා, I'm getting up. හරි අම්මා, මම නැගිටිනවා. get up කියන එක getting up උනේ ing form එක භාවිතා කරේ දැන් ක්‍රියාත්මක වෙමින්. එයා දැන් නැගිටිමින් සිටින නිසා. Brush your teeth and wash your face. Hurry up. ඔයාගේ දත් මැදලා මූණ හොදගන්න. ඉක්මන් කරන්න. Give me the brush with toothpaste. මට දත් බෙහෙත් එක්ක බුරුසුව දෙන්නකෝ. Oh පුතා, you're a big boy now. Take the brush and put toothpaste will you? අනේ පුතා, ඔයා දැන් ලොකු කොල්ලෙක් නේ. බ්‍රෂ් එක අරගෙන දත් බෙහෙත් දාගන්නකෝ. මෙතන will you දාලා තියෙන්නේ දාගන්නකෝ කියන අදහස ගන්න. ඒ කියන්නේ මේක කරනවද කියලා වගේ අහන්නේ. අන්න ඒ වගේ අදහසක් ලබා ගන්න. ඉඳ ගන්නකෝ, එන්නකෝ, කන්නකෝ, බොන්නකෝ කියනකොට මේ කෝ කියන අදහස දාගන්න will you කියන එක යොදා ගන්න පුළුවන් මෙන්න මේ ආකාරයට. කුඩා දරුවොත් එක්ක කතා කරන ඉදිරි පාඩම් වලදී ඕගොල්ලන්ට මම මේ පිළිබඳව හොඳට පැහැදිලි කරලා වාක්‍ය ඉදිරිපත් කරන්නම්. Where are they? ඒව කොහෙද? මෙතන where are they කියලා වෙනම where ra එහෙම ප්‍රොනවුන්ස් කරන්න අවශ්‍යතාවයක් නැහැ. where කියන එකෙත් ආ කියලා අපිට ප්‍රොනවුන්ස් වෙනවා. ආ කියන එකත් ආ කියලාම ස්වභාවයෙන් ප්‍රොනවුන්ස් වෙනවා. ඒ දෙකම එකතු කරලා where කියලා ප්‍රොනවුන්ස් කරාම ඇති. native english කතා කරන අය කතා කරන ආකාරය ඔයගොල්ලන්ට අහගත්තොත් මේක තේරුම් ගන්න පුළුවන්. ඒ වගේම මේවා කතා කරන නීති රීති මාලාවක් තියෙනවා. ඒවා ඉගෙන ගත්තොත් ඔයගොල්ලන්ට තේරුම් ගන්න පුළුවන්. ඒ නිසා මේක ප්‍රොනවුන්ස් කරද්දී ඒ විදිහට ප්‍රොනවුන්ස් කරන්න ඔයගොල්ලන්ගේ දරුවෝ දක්ෂ විදිහට native english කතා කරන අය විදිහටම කතා කරයි. They are in the brush holder. ඒවා බුරුසු දාන එකේ තියෙන්නේ. Oh yeah, I took them. ඔව්. මම ගත්තා ඒවා. මෙතන මතක තියාගන්න ඉංග්‍රීසි භාෂාවේ රීතියක් තියෙනවා. තමන් වෙන කෙනෙකුගේ මැදිහත් වීමකින් තොරව ඒ වගේම වෙන යම් මාර්ගයකින් ලැබීමකින් තොරව තමන්ම යම්කිසි දෙයක් ගන්නව නම් වර්තමාන කාලයේහි take කියලා කියනවා. අතීත කාලයේහි took කියනවා ගත්තා කියන්න. යම්කිසි කෙනෙක් දෙනවා නම් යමක් මාර්ගයෙන් ලැබෙනවා නම් තමයි got කියන එක යෙදෙන්නේ. මේකෙත් වෙනස මතක තියාගන්න. දැන් මෙතන ළමයා තමන් මේක ගත්ත නිසා took කියලා කීවා. යම්කිසි දෙයක් දැන් එයා ගනිමින් පවතිනවා නම් taking කියලා කියනවා. take කියලා කියන්නේ තමන් යම්කිසි දෙයක් ගන්නවට කියන නම. කෙනෙකුගේ මැදිහත් වීමකින් තොරව යම් මාර්ගයකින් ලැබීමකින් තොරව තමන් ගන්නව නම් take. ගනිමින් පවතිනවා නම් taking. ගත්තා කියන්නේ took. Okay අම්මා, I washed my face. හරි අම්මා, මම මගේ මූණ හේදුවා. wash කියන්නේ මූණ සෝදනවට වර්තමාන කාලයේහි යෙදෙන නාමය. washed කියලා ed එකතු කරලා තියෙන්නේ සේදුවා කියන්න. Good boy. Then take the towel and dry yourself. හොඳ ළමයා, එහෙනම් තුවාල අරගෙන ඇඟ පිහදා ගන්න.
මෙතන දෙන් කියලා යෙදලා තියෙන්නේ එහෙනම් කියන කතා ව්‍යවහාරයට එහෙනම් කියන්න අපිට යොදා ගන්න පුළුවන්. ඒ වගේම දෙන් කියලා යෙදෙනවා ඊට පස්සේ එහෙනම් කියන අර්ථවලට. මෙතන වැදගත්ම දේ ගොඩක් අය වරද්දනවා. ඒක තමයි වයිප් කියලා කියන්නේ පිස දමනවා. ඒ කියන්නේ ඔයගොල්ලන්ගේ ඇඟට මොනවා හරි වැටෙනවා. ඒක පිහ දාලා අයින් කරනවා. කෑම කද්දි කෑම ටිකක් ඇඟට වැටෙනවා. ඒක රෙදි කෑල්ලකින් පිහ දාලා අයින් කරනවා. මෙන්න මේකට වයිප් කියලා කියනවා. නමුත් තුවායකින් කරන්නේ වෙනම දෙයක්. එහෙමනම් ඔයගොල්ලෝ මතක තියාගන්න අපි සිංහල භාෂාවෙන් තුවායක් අරගෙනත් පිහ දානවා කිව්වට ඉංග්‍රීසියෙන් තුවායක් අරගෙන පිහ දාගන්න කියලා කියන්නේ take the towel and dry yourself. දරුවට මේ ව්‍යවහාරය නිවැරදිව කියලා දෙන්න towel එක ගන්න කියන්නේ take the towel, පිහ දාගන්න කියලා කියන්නේ dry yourself. Another conversation. විවිධාකාරයේ කතා කරන ශෛලීන් හුරු වෙන්න එහෙම වුණොත් ඔයාගේ දරුවට ඉක්මනට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙයි. Good morning පුතා. Now it's time to get up. සුබ උදෑසනක් පුතා. දැන් නැගිටින්න වෙලාව හරි. Good morning අම්මා. I already woke up. සුබ උදෑසනක් අම්මා. මම දැනටමත් අවදි වෙලා ඉන්නේ. wake up කියන්නේ අවදි වෙනවට කියන ක්‍රියානාමය. woke up කියන්නේ අවදි වුණා. දැන් අවදි වෙලා ඉවරයි. අවදි වුණා කියන අර්ථය. Hurry up. It's 6:30 am now. You have to go to school. ඉක්මන් කරන්න. දැන් 6:30යි වෙලාව. ඔයාට ඉස්කෝලේට යන්න තියෙනවා. Okay mom. හරි අම්මා. Go to washroom and wash your face. washroom එකට ගිහිල්ලා ඔයාගේ මූණ හොදගන්න. Okay mom. හොඳයි අම්මා. Do you brush your teeth? දත් මැද්දද? මතක තියාගන්න do දාලා ප්‍රශ්නයක් ඇහුවොත් ඒක වර්තමාන කාලෙන් අහන ප්‍රශ්නයක්. Do you brush your teeth? ඔයාගේ දත් මදිනවද? අන්න do දැම්මහම සුපුරුදු ක්‍රියාවක් විදිහට ඒක අපිට අහන්න පුළුවන්. did යොදලා ඉවර වුණු ක්‍රියාවක් විදිහට කරලා ඉවර වෙච්ච ප්‍රශ්නයක් අහන්න පුළුවන්. Did you brush your teeth? ඔයාගේ දත් මැද්දද කියලා. මෙතන did you කියන එකත් කෙටියෙන් do කියලා කතා කරන්න පුළුවන් short form. do කියලා එහෙම සද්දෙට කතා කරන්න එපා. Do you brush your teeth? Do you brush your teeth? ඒක සාමාන්‍යයෙන් ගෑවිලා යනවා වගේ කියන්න පුරුදු කරන්න ළමයාට. Yeah. Oh. ඒ වගේම මේකත් මතක තියාගන්න නිතරම yes yes කියලා කියන්න හුරු කරන්න එපා. yeah. ඉංග්‍රීසි කතා කරන අය නිතරම yes yes කියන්නේ කෙටියෙන්. yeah. ඒක කතා ව්‍යවහාරයට හරිම සුදුසුයි. Don't lie. බොරු කියන්න එපා. Really? ඇත්තටම. Show me. මට පෙන්වන්න. Okay, look. හරි බලන්න. Brush well again. ආයෙත් මදින්න හොඳට. Oh අම්මා. අනේ අම්මේ. I keep telling you to brush your teeth well. Go brush your teeth again. මම නිතරම ඔයාට කියන ඔයාගේ දත් හොඳට මදින්න කියලා. ගිහිල්ලා ආයෙත් දත් මදින්න. බලන්න මේ සංවාදේ කෙටි වාක්‍ය භාවිතා කරලා තියෙන්නේ. කෙටි උත්තර භාවිතා කරලා තියෙන්නේ. ඔයගොල්ලෝ එදිනෙදා කතා කරද්දී මේ වගේ කෙටි වාක්‍ය භාවිතා කරන්න. දිග වාක්‍ය ලියන භාෂාවේ වගේ පාවිච්චි කරන්න එපා. පුළුවන් තරම් කෙටි වචන භාවිතා කරලා කෙටි වාක්‍ය භාවිතා කරලා කතා කරන්න පුරුදු වෙන්න. උත්තර දෙන්න පුරුදු වෙන්න. ඒ වගේම මෙතන keep යන verb එක භාවිතා කරලා tell verb එකට ing ප්‍රත්‍යය යොදාගෙන keep telling කියලා නිතරම කියනවා හැමතිස්සෙම කියනවා කියන අර්ථය යොදාගෙන තියෙනවා. ඒ වගේ අපිට පුළුවන් යමක් දිගටම ක්‍රියාත්මක කරන්න ක්‍රියාත්මක වෙනවා කියලා පවසන්න keep doing, keep running, keep asking මේ වගේ ප්‍රකාශන භාවිතා කරන්න පුළුවන්. on holidays. දැන් අපි බලමු නිවාඩු දවස්වලට උදෑසන වෙලාවේදී යන සංවාදයක් පිළිබඳව. Good morning තාත්තා. සුබ උදෑසනක් තාත්තා. Good morning පුතා. සුබ උදෑසනක් පුතා. තාත්තා, today is our journey to Colombo. Do you remember it? තාත්තා, අද අපේ කොළඹට යන ගමන ඔයාට මතකයිද? Why not? ඇයි නැත්තේ? How's your studies going? ඔයාගේ අධ්‍යාපන කටයුතු කොහොමද? It's going well තාත්තා. හොඳට කරගෙන යනවා තාත්තා. You complete your homework? ඔයාගේ ගෙදර වැඩ
සම්පූර්ණ කරාද? Almost done. ඔක්කොම වගේ කරලා තියෙන්නේ. I have only 10 more English sentences to write. මට තව ඉංග්‍රීසි වාක්‍ය 10යි ලියන්න තියෙන්නේ. I'll write them while traveling. මම ඒවා ගමන යන අතරේදී ලියන්න. They are very easy. ඒවා හරිම ලේසි. Okay, ready to go now. හරි. දැන් යන්න ලෑස්ති වෙන්න. Brush your teeth and wash your face. ඔයාගේ දත් මැදලා මූණ හොද ගන්න. Okay තාත්තා. හරි තාත්තා. What's Amma doing now? අම්මා මොකද කරන්නේ දැන්? She is cooking. එයා උයනවා. Okay, I will pack our luggage. හරි, මං අපේ ගමන් මළු ලෑස්ති කරන්නම්. මෙතන බලන්න she is cooking කියලා තියෙනවා. cook කියන්නේ උයනවට කියන නම ing ෆෝම් එක එකතු කරලා දැන් ඒ උයන වැඩේ ක්‍රියාත්මක වෙමින් පවතිනවා. දැන් කරනවා කියන අර්ථ ගන්න cooking කියලා යොදලා තියෙනවා. මෙතන pack කියලා කියන්නේ pack අසුරනවට ලෑස්ති කරනවට ඒ කියන්නේ ගමන් මළු. ඒ වගේම luggage කියලා කියන්නේ ගමන් මළු. ඒ කියන්නේ bags ගොඩක් එකතු වෙන තැන luggage එකක් වෙනවා. ඒ වගේම suitcase ගොඩක් එකතු වෙනවා නම් luggage එකක් වෙනවා. luggages නෙමෙයි කියන්නේ luggage කියලා. මොකද ගොඩක එකතුව. ඒ වගේම luggage දෙකක් නම් two luggage. තුනක් නම් two luggage. මේ විදිහට භාවිතා කරන්න පුළුවන්. ඒත් විවිධ වර්ගයේ luggage තියෙනවා නම් luggages කියලා භාවිතා කරන්නත් පුළුවන්. ඒකේ වැරද්දකුත් නැහැ. නමුත් මතක තියාගන්න bags වල suitcase කිහිපයක bags කිහිපයක එකතුවක් තමයි luggage එකක් කියලා කියන්නේ. දැන් අම්මයි පුතයි අතර සංවාදය. පුතා, take a shower. පුතා, නාගන්න. You won't be able to shower today because of our journey. අපේ ගමන නිසා ඔයාට අද නාගන්න බැරි වෙයි. මෙතන will not එකතු වෙලා want කියලා හැදිලා තියෙනවා. want නෙමෙයි. want අර ඕන කියන want නෙමෙයි. want. මතක තියාගන්න want. ඒ වගේම තමයි take a shower. have a shower. මේ දෙකම භාවිතා කරන්න පුළුවන් නාගන්න කියන එක. take a bath එහෙම යොදා ගන්නත් පුළුවන්. take a shower. ඇමරිකන් ඉංග්‍රීසි භාෂාවේ නිතරම භාවිතා වෙනවා have a shower. බ්‍රිතාන්‍ය ඉංග්‍රීසි භාෂාවේ නිතරම have a shower කියලා භාවිතා වෙනවා. But අම්මා, ඒ වුණාට අම්මා, it's freezing. ගොඩක් සීතලයි. සාමාන්‍යයෙන් ඇඩ්වාන්ස් ඉංග්‍රීසි වල very කියලා නිතරම භාවිතා කරන්නේ නැහැ. ඒවට වෙනම වචන තියෙනවා. දැන් very cold කිව්වොත් it's freezing. freezing කියන එක තමයි ගොඩක් සීතලයි කියන්න භාවිතා කරන්නේ. ඒක භාවිතා කරන්න පුරුදු වෙන්න. ගොඩක් සීතලයි කියන්නේ it's freezing. Now පුතා, you should take a bath every day. නෑ පුතා, ඔයා හැමදාම නාන්න ඕන. Don't worry. දුක් වෙන්න එපා. I'll give you hot water. මං ඔයාට උණු වතුර දෙන්නම්. ඔව්, නියමයි. Then okay mom. එහෙනම් හරි අම්මා. මම ඉදිරියට ඔයගොල්ලන්ට ජීවිතේ හැම අවස්ථාවක්ම පිළිබඳව වෙනම පාඩම් අරගෙන එනවා පොඩි ළමයින් සමග කතා කරන්න. බය නැතුව මේ වීඩියෝ බලලා පොඩි ළමයින්ට කතා කරන්න පුරුදු කරන්න. ඒ වගේම channel එක subscribe කරලා නැත්නම් මතක් කරලා channel එකත් subscribe කරගෙන අනිත් අයටත් බලන්න share කරන්න. එහෙමනම් see you in the next video.